නත්තලට තව පොඩි දවසක් තියෙන්නේ. ඉතින් මේ නත්තල් සීතල අපිට දැනෙනවා මේ දවස්වල. ඉතින් ඒත් එක්කම අපි හැමෝම ලෑස්ති වෙනවා නත්තල වෙනුවෙන්. ඉතින් ඒත් එක්ක රස කෑම හදනවා. ඉතින් මේ කෑමත් එක්ක නත්තල වෙනුවෙන්ම විශේෂ දෙයක් හදන්න තමයි අද අපි සූදානම් වෙන්නේ. ඔබ කොහේ හිටියත් ලංකා වාසියෙක් හෝ වෙන රටක හිටියත් ඔබට මේ නාලිකාව බලන්න පුළුවන්, අපිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්, මේව බලලා හදන්න පුළුවන්. ඉතින් නත්තල වෙනුවෙන්ම උදේ ආහාරයක් වශයෙන් අපි ගන්න බ්‍රූද් එක තමයි අපි අද හදන්න යන්නේ. ඉතින් අපි බලමු මේක කොහොමද හදන්නේ කියලා. ඒකට අපිට අවශ්‍ය වෙනවා හොඳ බ්‍රූද් එකක් හදන්න නම් ඇත්තටම දැන් මට පෙන්වන්න පුළුවන් වෙලාව අඩු නිසා මම ඉක්මනින් මේක පෙන්නනවා. නමුත් පැය 12ක් මේක අනලා තියන්න පුළුවන් නම් මම හිතන්නේ මේක වඩා සාර්ථකයි. ඉතින් ඕගලන්ට පුළුවන් පැය 12ක් මේක අනලා තියන්න. ඉතින් ඒ වගේම තමයි පිපෙන අවස්ථාවේදී අවුව තියනවා නම් අවුවේ ටිකක් පැය භාගයක් තියලා ගන්නත් පුළුවන් බේක් කරන්න කලින්. මේකට අවශ්‍ය වෙනවා පිටි ක්‍රෑම් 350ක්. මේ එක බ්‍රූද් එකකට. ඒ වගේම මෙතන තියෙනවා ඊස්ට් පේස් හැඩි එකක්. අපිට මේ ප්‍රමාණය ඇති. ඒ වගේම අපි මේකට පිරවුමක් හදාන්න ඕනේ වෙනම අපි. ඒ හදන එකට මෙතන තියෙනවා බටර් ග්‍රෑම් 100ක්. සීනි ග්‍රෑම් 100ක් තියෙනවා. හැබැයි කෙනෙක් පැණි රසට කැමති නම් චුට්ටක් වැඩියෙන් දාගන්නත් පුළුවන්. ඒ වගේම බිත්තර 4ක් තියෙනවා. ඊළඟට අපිට ප්ලම්ස් ඕන වෙනවා. සුල්තානා රේසින්ස් මොනවා හරි ඒකත් අපිට ග්‍රෑම් 100ක් ගන්න වෙනවා. ඒ සමගම තියෙනවා අපි දන්නවා ස්පයිස් පවුඩර්. ඒ කියන්නේ කුරුඳු පුතු එනසාල් කරාබුනටි සාදික මේ හැමදේම එකතු කරගත්ත ස්පයිස් පවුඩර් තියෙනවා. ඇත්තටම මේ ඒත් එක්ක අපිට කිරි ටිකක් ඕන වෙනවා. මෙතන කිරි තියෙනවා මිලිලීටර් 150ක් විතර ප්‍රමාණයක්. මදි නම් අපිට වතුර දා ගන්න පුළුවන්. මේ ටික තමයි අපිට අවශ්‍ය වෙන්නේ. සරලයි ලේසි ඉක්මනින් කරගන්න පුළුවන්. ලොකු වේදමක් යන්නේ. මේක විශේෂිත කෑමක් නිසා අපි බලමු මේක කොහොමද හදන්නේ කියලා. මුලින්ම අපි මේ පිටි ටික මේ වගේ භාජනයකට දා ගන්න ඕනේ. ඒත් එක්කම ඊස්ට්. මේ තියෙන ඊස්ට් මේස හැඳි එකක්. ඊට පස්සේ අපි මේක පොඩ්ඩක් මේ විදිහට කරවම් කරලා ටිකක් රස්නේ ලාවට, ඒ කියන්නේ හරිම අඩු රස්නකින්, මොකද රස්නේ වැඩි වුණොත් ඇත්තටම අපිට මේ ඊස්ට් වල ක්‍රියාකාරීත්වය අඩු වෙනවා. ඒ නිසා ටිකක් පොඩි, ඒ කියන්නේ මෙහෙම අත දැම්මහම යාන්තම් අතට දැනෙන රස්නෙට කමක් නැහැ. කිරි ටික තිබ්බොත් හොඳයි. දැන් අපි මේක අනා ගන්න ඕනේ. මෙන්න මේ ආකාරයෙන් අනා ගන්න ඕනේ. දැන් අපි පිටි එක අනා ගන්නකොට මේක හොඳට අනා ගන්න එක හරි වැදගත්. ඒ වගේම තමයි මේක තද පිටි මෝලියක් නෙමෙයි. මේක ඇත්තටම පානුයි කේකුයි අතර එකක් කිව්වොත් වඩා නිවැරදි. මේක පානුත් නෙමෙයි, මේක කේකුත් නෙමෙයි ඇත්තටම. මේ දෙක අතරේ තියෙන කෑමක් මේක. මෙන්න මේ විදිහට අනලා මේක අපි ටිකක් පිපෙන්න තියන්න ඕනේ. හොඳට අනා ගන්න ඕනේ. ඊළඟට අපි මේකේ පිරවුම හදන හැටි බලමු. ඒක තමයි ඊළඟට අපිට වැදගත් වෙන්නේ. ඒකෙදි අපිට ඕනේ වෙනවා දැන් ඔබ මේක හදනකොට
පුළුවන් මේක පොඩ්ඩක් වෙලා පිපෙන්න තියලා පිටි මෙලෙක් වුණාට පස්සේ මේක එකතු කරන්න. නමුත් වෙලාවේ ප්‍රශ්නයක් නිසා මම විනාඩි 20ක් ඇතුළත මේක තරමක් පිපෙනවා. ඒ අවස්ථාවේදී තමයි අපි මේක එකතු කරන්න ඕනේ. එතකල් අපිට පුළුවන් මේ පිරවුම හදාගන්න. අපි මේකට බිත්තර 4ක් අරන් තියෙනවා. මම කලින් කිව්වා. දැන් අපි මුලින්ම බිත්තර ටික බීට් කරගන්න ඕනේ. හැබැයි මේ බීට් එකක් ඕනේ නැහැ හෑන්ඩ් බීට් එකකින්. එහෙමත් නැත්නම් ගෑරප්පකින් උනත් මේක කලවම් කරගන්න පුළුවන්. දැන් අපි මේකට සීනි පොඩ කලවම් කරගන්න ඕනේ. මං කිව්වත් ස්පයිස් පවුඩර් ඕන වෙනවා කියලා අපිට. මේ ස්පයිස් පවුඩර් හදාගෙන තියෙන්නේ සාදික්කා එනසාල් කරාබු නැටි කුරුඳු පොතු මේ දේවල් එකතු කරගෙන මේ ටිකත් අපි මේකට එකතු කරගන්නවා. ඒකම අපිට දැන් බටර් ටිකකුත් මේකට ඕනේ. අපි ඒකත් එකතු කරගෙන බේක් කරගන්නවා. පිපෙන්න තියෙන අතරේ අපි මේක හදා ගන්නවා. හදාගෙන මේක ටිකක් පිපුණයින් පස්සේ තමයි ඇත්තටම මේක දාන්න ඕනේ. දැන් මේක අපි විනාඩි 20ක් විතර තියලා මේක ටිකක් ඔබට පේනවා දැන් පිපිලා ඇවිල්ලා තියෙනවා. දැන් අපි මේ මිශ්‍රණය මේකට එකතු කරන්න ඕනේ. ඒක නම් හැබැයි ග්ලව්ස් එකකට වඩා අතින් අඬන එක තමයි ගොඩක් හොඳ. ඉතින් අපි මොකද මේ මිශ්‍රණය තරමක් දියාරු මිශ්‍රණයක්. ඉතින් ඒක නිසා අපි මේ ටික දාලා දැන් මේක හොඳට අනා ගන්න ඕනේ. මතක තියාගන්න මේ මාගරින් එහෙම ගොඩාක් සීතල නැතුව කාමර උෂ්ණත්වයට වගේ තියෙන්න ඕනේ. වැඩි හොඳයි බටර් පාවිච්චි කරන්න පුළුවන් නම් ඒ කියන්නේ ලුණු රහිත බටර්. මේකෙන් ටික දාගෙන මේක හොඳට කැඩිලා හොඳ එකම එක මිශ්‍රණයක් වෙනකන් අපි හොඳට මේක අනා ගන්න ඕනේ. හොඳට එකට එකතු වෙනකන්. මම පෙන්නන්නම් මොකද්ද හරි බ්‍රූදර් මිශ්‍රණය කොහොමද තියෙන්න ඕනේ ගාන මොකද්ද කියලා. මොකද මේක මං කිව්වා කේකුත් නෙමෙයි පානුත් නෙමෙයි. හැබැයි මේක මේ තරමක් දියාරු මිශ්‍රණයක්. අපි ටික දාලා මේ විදිහට අනා ගන්න ඕනේ. මේක හොඳට පිටි පොඩි කැටයක්වත් නැති වෙන විදිහට මේක හොඳට අනා ගන්න ඕනේ. දැන් මෙන්න මේ ආකාරයෙන් මේ ආකාරයට තියෙන අපි මේක අනා ගන්න ඕනේ. තරමක් දියාරු මිශ්‍රණයක්. ඊට පස්සේ අපි මේක හොඳට වහන්න. තෙතරෙදි කෑල්ලකින් වැහුවත් කමක් නැහැ. එහෙම අවශ්‍යත් නැහැ. මොකද මේක ඝන කම්මිශ්‍රණයක් නොවන නිසා බහලා අපි තවත් විනාඩි 20ක් මේක පිපෙන්න තියෙනවා. ඉදිරියදී හදනවා නම් ඕගලන්ට පුළුවන් මේක කලින් දවසේ රෑ අනලා තියලා උදේ බේක් කරන්න. මොකද පැය 12ක් විතර මේක අනලා තියනවා නම් තමයි ගොඩක්ම සක්සස් වෙන්නේ. හොඳට හදා ගන්න පුළුවන් වෙන්නේ. අපි බලමු මේක පිපෙන්න තියලා කොහොමද කියලා. දැන් මේ තියෙන්නේ අපි විනාඩි 20ක් අනලා තියාගත්තු බ්‍රූදර් මිශ්‍රණය. මේ ඕගලන්ට පේනවා ඇති අපිට මේ තරම් ප්‍රමාණයක් තිබුණේ දැන් ගොඩක් පිපිලා ඇවිල්ලා. මේ තමයි බ්‍රූදර් තැටිය. මේක වෙනස්. අපි හැම එකෙම බ්‍රූදර් බේක් කරන්නේ නැහැ. මේ වගේ තැටියක තමයි. ඒකට මේ වගේ බටර් හොඳට වටේට ගාලා තමයි ඊට පස්සේ අපි ට්‍රේ එකට දාලා තව විනාඩි 20කට පස්සේ තමයි oven එකට දාන්නේ. ඒ වගේම තමයි දැන් මේ රේසින්ස් හරි සුල්තාන හරි අපිට දෙකෙන් එකක් ඕන එකක් අපිට දාන්න පුළුවන්. එහෙම දානකොට රේසින්ස් දානවා නම් ගොඩක් රසවත්. ඒක අපිට අනනකොටම දාන්නත් පුළුවන්. මේ වගේ වෙලාවට දාන්නත් පුළුවන්. ඒ කොයි විදිහට දැම්මත් ඒකේ ප්‍රශ්නයක් නැහැ. දැන් අපි මේක ට්‍රේ එකට දාන්න ඕනේ.
මිශ්‍රණයත් මෙන්න මේ ආකාරයෙන් තියෙන්නේ. දැන් අපි ට්‍රේ එකට දාගෙන ඉවරයි. දැන් විනාඩි 20ක් මේ ට්‍රේ එකේ තව පිපුණට පස්සේ තමයි අපි oven එකට දාන්නේ. ඒකත් අපි ෆැරන්හයිට් නම් 350 380 වගේ. ඒ දෙකේම ප්‍රශ්නයක් නැහැ. සෙල්සියස් නම් 180 මේක බේක් කරන්න. මේක සාමාන්‍යයෙන් විනාඩි 35ක් 45ක් අතර කාලයක් යනවා. සාමාන්‍ය කේක් එකක වෙලාව තමයි යන්නේ. මං කිව්වේ අනලා අපිට මේ වගේ කලිනුත් මං කිව්වා පැය 12ක් විතර තියන්න පුළුවන්. එහෙම නැත්තම් රෑ අනලා තියලා උදේ බේක් කරන්නත් පුළුවන්. මම ඒකයි කිව්වේ දැන් මේක අපිට ඇත්තටම අවුවේ ටික වෙලාවක් තිබ්බත් මේක හරි ඉක්මනින් පිපෙනවා. මොකද රස්නෙට. එහෙම නැත්නම් රස්නෙට තැනක තිබ්බත් ඉක්මනින් පිපෙනවා. දැන් සීතල දවසක අපි කොහොමද මේ දවස්වල සීතලයිනේ. එතකොට අපි චුට්ටක් රස්නේ වතුර හරි කිරි වලින් හරි තමයි මේක අනා ගන්න ඕනේ. අපි බලමු මේක බේක් වුණාම කොහොමද තියෙන්නේ කියලා. මෙන්න අපි දැන් බ්‍රූද් එක හදලා ඉවරයි. මේ තමයි අපේ අවසාන බ්‍රූද් එකේ අවසාන ටික. එතකොට අපි බලමු මේක පොඩ්ඩක් ගානිෂ් කර ගන්නත් ඕනේ. මේක මේ මං කිව්වා ක්‍රිස්මස් බ්‍රෙක්ෆාස්ට් එකට හරියන එකක් කියලා. ඉතින් රශ්මි ටීවී බලන ඕගොල්ලන්ට මේක ෂෙයා කර ගන්නත් පුළුවන්. තව දන්නේ නැති කෙනෙකුට දෙන්නත් පුළුවන්. මේකට කමෙන්ට් කරන්නත් පුළුවන්. ඔයගොල්ලෝ හදලා රස බලලා අපිට කියන්න. බලමු මේකට ඕනේ නම් අයිසිං වෝටර් අයිසිං වගේ ටිකක් ග්ලේස් අයිසිං එකක් උඩට දාන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපිට මෙන්න මේ විදිහට අපිට මෙන්න මේ ආකාරයෙන් මේක ඉවර කරගන්න පුළුවන්. ඒ කියන්නේ මේ තමයි අපේ ෆිනිෂින් එක. මේ වගේ අයිසිං පවුඩර් දාගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ග්ලේස් අයිසිං එකක් දාගන්නත් පුළුවන්. ඉතින් ඔයගොල්ලොත් හදලා බලන්න මේක රසයි, ලස්සනයි. ඕන විදිහකට ගානිෂ් කරගන්නත් පුළුවන්. ඉතින් මේ බලලා රශ්මි ටීවී එක ඔයගොල්ලන් සබ්ස්ක්‍රයිබ් කරන්න පුළුවන්. අය ෂෙයා කරන්න, හදලා බලන්න අපිටත් කියන්න. මේ රසම් එකක් විතරක් නෙමෙයි. මේ තමයි Sunshine Food Creations වල අලුත්ම නිෂ්පාදනය. මොකද මේක නිකම්ම නිකන් රසම් එකක් නෙමෙයි. මේකෙදි ඇත්තටම කොලෙස්ටරෝල් තියෙන කෙනෙකුට මේක පාවිච්චි කරොත් හරි ඉක්මනින් කොලෙස්ටරෝල් ලෙවල් එක පාලනය කරගන්න හැකියාවක් මේකේ තියෙන ද්‍රව්‍ය තමයි අඩංගු වෙලා තියෙන්නේ. ඉතින් ඕගොල්ලෝ කවුරු හරි කැමති නම් මේක ගන්න. මොකද ලොකු මුදලකුත් නෙමෙයි මේක රුපියල් 290ක් වෙන්නේ. ඉතින් මේකෙන් වේල් 25ක් විතර පාවිච්චි කරන්න පුළුවන් නිසා ඇත්තටම මම හිතන්නේ ආර්ථික අතිනුත් ලොකු වාසියක් වෙනවා. ඉතින් ඒක නිසා ඇත්තටම මේ තිරේ දිස්වෙන අංක වලට කතා කරලා ඔබටත් හැකියාවක් තියෙනවා අවශ්‍ය නම් මේ ලබා ගන්න.